රැවුල වෙන්න බෙහෙත් වර්ග තියෙනවද? වෙළඳ පොලේ තියෙන ව්‍යාජ නිෂ්පාදන වල රැවටිලා දැන් ඇති වෙලාද? රැවුල වවා ගන්න තියෙන beard transplantation කියන ක්‍රමය ගැන ඔයාලා දන්නවද? මෙන්න මේ ගැන තමයි අද අපේ වීඩියෝ එක. ආයිබෝන් කියලා පිළිගන්නවා. අදත් අපේ යාළුවෝ ඔක්කොම mrxlife YouTube channel එකට. හැමදාමත් වගේ සෞඛ්‍ය ලෙඩ රෝග ඒවට තියෙන පිළියම් වර්ග, ඒ වගේම තමයි බෙහෙත් වර්ග, ටෙස්ට් වර්ග වගේ ගොඩක් දේවල් ගැන කතා කරන අපි අදත් හිතුවා ඔයාලට වැදගත් වෙන මාතෘකාවක් ගැන කතා කරන්න. ඒ තමයි beard transplantation කියන මේ සැත්කම ගැන. මම දන්නවා මේ වීඩියෝ එක බලන ඔයාලත් මේ වෙනකොට රැවුල වවා ගන්න තියෙන විවිධ ක්‍රම භාවිතා කරලා අසාර්ථක වෙලා තමයි මේ ඉන්නේ කියලා. ඔයාලා දන්නවා YouTube එකේ search කරත් Google search කරත් ඔයාලට විශාල ක්‍රම ගොඩක් එනවා මේ විදිහට රැවුල වවා ගන්න. හැබැයි ඔයාලා හොඳටම දන්නවා මේ තියෙන ස්වභාවික ක්‍රම වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ස්ප්‍රේ වර්ග, ක්‍රීම් වර්ග, බෙහෙත් වර්ග වෙන්න පුළුවන්. මේ දේවල් වලින් සාර්ථකව ඔයාලට රැවුල වවා ගන්න බෑ. ඒකට එකම හේතුව තමයි අපි සාමාන්‍යයෙන් ගොවිතැන් කරද්දී බීජ වපුරන්නේ නැතුව අපි ඒකට තෙල් බෙහෙත් පොහොර වර්ග දැම්මා කියලා කවදාවත් හරියට පැලයක් එන්නේ නැහැ. ඉතින් ඒ වගේම තමයි ඔයාලගේ රැවුල වැවෙන්න තියෙන මූලික සාධක ටික නැතුව ඔයාලා කොච්චර තෙල් වර්ග බෙහෙත් වර්ග පාවිච්චි කරත් ඔයාලගේ මූණේ රැවුල වැවෙන්නේ නැහැ. ඉතින් මේකට හේතු වෙන්න පුළුවන් ප්‍රධාන කාරණා තමයි ඔයාලගේ ජානවල තියෙන දුර්වලකම්. ඒ වගේම තමයි ඔයාලගේ හෝමෝන වල තියෙන දුර්වලකම්. ඒ වගේම තවත් වෙන්න පුළුවන් දෙයක් තමයි ඔයාලගේ මුහුණේ තියෙන සම මේ හෝමෝන වල සංවේදී නැති වෙන්න පුළුවන්. ඉතින් වෛද්‍යවරු හොයාගෙන තියෙනවා මේ ඊටා කුඩා සැත්කමෙන් ඔයාලට සාර්ථකව ඔයාලගේ මූණේ රැවුල වවා ගන්න පුළුවන් කියන එක. ඉතින් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. කොහොමද මේ සැත්කම කරන්න කියලා බලන්න. ඊට කලින් මම ඔයාලට කියනවා මේ වීඩියෝ එක සම්පූර්ණයෙන් බැලුවොත් ඔයාලට සම්පූර්ණ අයිඩියා එකක් මේ ගැන ගන්න පුළුවන්. ඒ වගේමයි අපි මේ වගේ තියෙන තවත් වීඩියෝස් ගොඩක් බලන්න පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා එහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. ඉතින් දැන් අපි යමු වීඩියෝ එකට. ඉතින් මේ සැත්කම කරන්න පුළුවන් ප්‍රධාන ක්‍රම කිහිපයක් මේ වෙනකොටත් තියෙනවා. ඉතින් ඔයාලා හිතන්න ඔයාලගේ මූණේ මේ යට හරිය රැවුල වැවෙනවා. නමුත් ඔයාලට ඕනේ රැවුල මේ දෙපැත්තේ හොඳට වවා ගන්න. ඉතින් ඒ වගේ අවස්ථාවල වෛද්‍යවරු තීරණය කරනවා මේ යට තියෙන රැවුල ගලවලා අරගෙන ඒ රැවුල ඔයාලගේ මූණේ ඔයාලට අවශ්‍ය තැන්වල සවි කරන්න. එහෙම නැත්නම් ට්‍රාන්ස්ප්ලාන්ට් කරන්න. ඉතින් තවත් බොහෝ අය ඉන්නවා මේ විදිහට ඔයාලගේ මූණේ රැවුල වැවෙන්නේ නැහැ. ඉතින් ඒ වගේ අවස්ථාවල කරන්නේ ඔයාලගේ ඔළුවේ පිටිපස්සේ තියෙන හිසකිස් ගලවලා අරගෙන ඔයාලගේ මූණේ ඔයාලට අවශ්‍ය තැන්වල තැම්පත් කරන එක. ඒ වගේම තවත් ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි මේ සැත්කම සඳහා කොච්චර මුදලක් වැය වෙනවද කියන එක. සාමාන්‍යයෙන් මේ මුදල රෝහලෙන් රෝහලට වෛද්‍යවරයාගෙන් වෛද්‍යරයට වෙනස් වෙන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලගේ මූණේ කොච්චර ප්‍රදේශයක් ඇතුළත රැවුල ට්‍රාන්ස්ප්ලාන්ට් කරන්න ඕනද කියන තේමතත් මෙන්න මේ මුදල රඳා පවතින්න පුළුවන්. ඒ වගේම තවත් අයට තියෙන ප්‍රශ්නයක් තමයි ඇයි මේ විදිහට රැවුල ගලවලා අරගෙනම අපේ මූණේ තැම්පත් කරන්න ඕනේ. එහෙම නැත්නම් හිසකිස් ගලවලා අරගෙනම ඇයි අපේ මූණේ තැම්පත් කරන්න ඕනේ කියලා. ඔයාලා හිතන්න පොඩි පැලයක් තියෙනවා. මේ පැලේ අපි කඳෙන් කපලා අරගෙන තවත් තැනක පැල කරොත් ඇත්තටම පැල වෙනවද? අපි කොච්චර තෙල් බෙහෙත් පොහොර දැම්මත් මේ පැලේ පැලවෙන්න තියෙන්න පුළුවන්. ඉතින් ඒකින්ද අපි කරන්න ඕනේ මේ ශාකේ මුල් එක්කම ගලවලා අරගෙන හොඳ තැනක් බලලා පැල කරලා හොඳට තෙල් බෙහෙත් පොහොර දාන එක. ඉතින් එහෙම කරොත් අපිට හොඳින් මේ ශාකේ වවා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ රැවුලත්. ඉතින් ඒ වගේම තමයි වෛද්‍යවරු තීරණය කරනවා මේ සැත්කමෙන් පස්සේ ඔයාලට ඇන්ටිබයොටික්ස් එහෙම නැත්නම් ප්‍රතිජීවක ඖෂධ, විටමින් වර්ග, ඒ වගේම තමයි පේන් කිලර්ස් වර්ග වගේ දේවල් දීලා ඔයාලගේ රැවුල තවත් හොඳට වර්ධනය කරගන්න. ඉතින් දැන් අපි බලන්න යමු කොහොමද මේ සැත්කම කරන්න කියලා වීඩියෝ එකකින්. ඒ වගේම තමයි මම ඔයාලට පෙන්නනවා කොහොමද කෙනෙක් සාර්ථකව මේ සැත්කම කරලා තමන්ගේ මූණේ පියවරෙන් පියවර රැවුල වවා ගත්තේ කියලා. ඉතින් සම්පූර්ණ වීඩියෝ එකත් එක්ක රැඳිලා ඉන්න. මේ දේවල් ඔක්කොම ඔයාලට දැනගන්න පුළුවන් වෙයි.
ඉතින් ඔයාලා දකින්න ඇති මේ විදිහට මේ සැත්කම කරලා සාර්ථකව රැවුල වවාගත්තු පුද්ගලයන්. ඉතින් ඔයාලටත් මේ සැත්කම මේ විදිහටම ලංකාවේ රෝහල් වලුත් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ සැත්කම ඔයාලා කරන්න සුදුසුද නැද්ද? මේ සැත්කමට ඇත්තටම ඔයාලට කීයක් වගේ මුදලක් වැය වෙනවද? අන්න ඒ දේවල් ගැන කතා කරන්න. ඔයාලගේ වෛද්‍යවරයා හම්බ වෙලා ඔයාලගේ තොරතුරු ඒ වෛද්‍යවරයාත් එක්ක කතා කරලා පස්සේ වෛද්‍යවරයා තීරණය කරයි මේ සැත්කම ඇත්තටම ඔයාලා කරන්න සුදුසුද? එහෙම නැත්නම් මේ සැත්කම කරන්න ඔයාලා නුසුදුසුද කියලා. ඉතින් මම හිතනවා මේ beard transplantation කියන එක ගැන ඔයාලා යම් අවබෝධයක් මේ වීඩියෝ එකෙන් ගන්න ඇති කියලා. ඒ වගේම තමයි තව ඉස්සරහ තියෙන වීඩියෝ වලින් මම මේ ගැන තවත් පුළුල්ව කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අපේ channel එක subscribe කරලා නැති යාළුවෝ ඉක්මනට පල්ලෙහාට ගිහින් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා එහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි මේ වීඩියෝ එක නොබලපු නොදන්න යාළුවෙකුට බලන්න අනිවාර්යයෙන්ම share කරන්න. ඉතින් තවත් මේ වගේම සෞඛ්‍ය සම්බන්ධ වීඩියෝ එකකින් හම්බ වෙනකල් ඔයාලට නිරෝගීමත් දවසක්. අපි mrxlife